සුනිල් එදිරිසිංහ මහත්මයාගේ ඉතාමත්ම රසබර ගීතයක්, හදට හොඳටම දැනෙන ගීතයක්. ඉතින් මෙන්න මේ ගීතයේ කොටසක් මම මෙන්න මේ විදිහට ගායනා කරනවා. හැන්දෑ අවරට දැක්කද නංගෝ තුරුළු වෙලා ඉන්නා ජෝඩු, රංචු ගැසී තනියෙන්ම නොයන්නේ ඒ නුවරට නුඹ කිරිකෝඩු, ශිල්ප සොඳින් දැනගන්න ගිහිල්ලද යහතින් දෝ කොළොම්පුරේ ඉන්න නොවේ මියැදෙන්න හිතයි මට නුඹ නැති හන්දා මං තනියේ. ඉතින් ඔයාලගේ අදහස මොකද්ද කියලා පහලින් කමෙන්ට් එකක් දාගෙන යන්න. ඒ වගේම චැනල් එක අනිවාර්යෙන් ෆලෝ කරන්න. ඉතින් බොහොම ස්තුතියි ඔයාලා හැමෝටම.